සියලු දෙනාටම ආයුබෝවන් වණක්කම් දෙක ශ්‍රේණියේ පළවෙනි කොටස විශේෂ නිර්දේශ අනුව මං ගියේ සතියේ ඉගෙනුවා. මම හිතන පුතාලේක පාඩම් කරන්න ඇති. දැන් මම දෙක ශ්‍රේණියේ දෙවෙනි කොටස උගන්වන්නයි හදන්නේ. දෙක ශ්‍රේණියේ දෙවෙනි කොටස. මොකක්ද උගන්වන්නේ? පවුලේ ඥාතින්ගේ නම්. පවුලේ ඥාති ඉන්නවනේ ඔයාලගේ අම්මා තාත්තා අක්කා අයියා මල්ලි නංගි ඉන්නව නේද? ඒ අයට ඔයාලට විශේෂ නිර්දේශ දෙක වසරේ තියෙන ඔක්කොටම නෙවෙයි. ඥාතින් කීපයකට නම් තියෙනවා. පවුලේ ඥාති නාම නේද? ඥාතින්ගේ නම්. අපි ඒ අයගේ නම් ටිකක් ඉස්සරහ ලියාගමු. ලියන්නේ මෙහෙමයි පුතා. මම ලී වගේන් පස්සේ ඔයාලට ලියා ගන්න පුළුවන්. ඕනනම් දෙමළේ ලියන්න පුළුවන් ඔයාලට. නැත්නම් ශබ්ද කරන විදිහ විතර ලියන්න පුළුවන්. මම නමුත් දෙමළ අකුරෙත් ලියනවා. අප්පා. අප්පා කියන්නේ කවුද? අප්පා. තාත්තා. අප්පා කියන්නේ කවුද? තාත්තා. ඔන්න මම ලිව්වා. දැන් බලන්න පුතාලා. අප්පා කියන්නේ තාත්තා. අම්මා කියන්නේ කවුද? අම්මා. දෙමළ වචනේ සිංහල වචනයට සමානයි. දෙමළොත් අම්මා කියනවා අපිත් අම්මා කියලා කියන්නේ. අක්කා කියනවා අක්කා. බල ඒකත් සමානයි. දෙමළ කට්ටියත් අක්කා කියනවා අපිත් අක්කා කියලා කියන්නේ අක්කට. අන්නා කියන්නේ අයියා. අන්නා කියන්නේ කවුද? අයියා. තම්බි. තම්බි කියන්නේ කවුද? තම්බි කියන්නේ මල්ලි. තම්බි කියන්නේ කවුද? මල්ලි. එතකොට අප්පා කියන්නේ තාත්තා, අම්මා කියන්නේ අම්මා, අක්කා කියන්නේ අක්කා, අන්නා කියන්නේ අයියා, තම්බි කියන්නේ මල්ලි, තංගේ කියන්නේ නංගි. ලියා ගන්න බලන්න. ලියා ගන්න ඔයාලා බලන්න.
හරි නේද? අපි නැවත කියවමු. අප්පා තාත්තා අම්මා අම්මා අක්කා අක්කා අන්නා අයියා තම්බි මල්ලි තංගෙයි නංගි තංගෙයි කියන්නේ කවුද? නංගි. මේ දෙවෙනි කොටස දෙක ශ්‍රේණිය පුංචි පුතාලට දෙවෙනි කොටස මේ විෂය නිර්දේශයේ තියෙන එක තමයි මම මේ ලියන්නේ. ඊට වඩා එහා ලියලා නැහැ. එහෙනම් ඔන්න පාඩම ලියා ගන්න පුළුවන් නේද ඔයාලට? එහෙනම් ඔන්න දෙවෙනි කොටස අවසන් වෙනවා. තුන්වෙනි කොටස ඊළඟ දවසේ අපි දානවා ඊළඟ සතියේ. ඊළඟ සතියේ තුන්වෙනි කොටස ඔන්න ඔයාලට බලන්න පුළුවන්. එහෙනම් සියලු දෙනාටම ආයුබෝවන් එල්ලෝරුකෝ වණක්කම්. හොඳට පුතාලා ලියන්න ඕනේ හරියට බලලා.